මං දැකලා තියෙනවා නායක හාමුදුරුවන්ට මේ සමහර පුත්තෝ ඉන්නවා මෙහෙ එහෙම නැතුවද? අර අම්මා ගෙනල්ලා බයිසිකලෙන් බස්සනවා නෙමෙයි බානවා. බාලා හැරමිටි අතට දීලා යනවා. අර උදැල්ලක් දන වෙලට යනවා. අම්මා පන්සලේ ශ්‍රම දාන්න ඕනේ හැරමිටිය දීලා. මේ කෙලින් කටින් ඉන්න බෑ. තරුණ මහත්තුරු එක්ක අහුවෙන්න. භාග්‍යවතුන් වහන්සේ වෙනුවෙන් මම නම් මේ තරුණයන්ට කියන්න පුළුවන් නම් පුතේ, ඔය සමහරක් කොල්ලෝ ඉන්නවනේ වාතක් පතන්න නැතුව ඉන්නවා. ඒ කියන්නේ අර කරන්නේ මොකද්ද කියන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරුව. මං කියන්නේ මොකක් හරි රස්සාවක් කරන්න. ඔය ගම් වලට වෙලා ඉඳලා ඔය එක එක්කෙනාගේ මාතෘකා වෙන්න ඕන. බලන්න ඔය ගම් වල මිනිස්සු කොල්ලොන්ට කියන්නේ එවුන් හොරෙන් සිගරට් එකක් හරි බිව්වොත් මොකද කියන්නේ? කුඩු විකුණනවා කියලා කියන්නේ, ගහනවත් නෙමෙයි. හරියට ලේබල් කරනවා. ඒ නිසා පොතේ ඔය මම මෙහෙම දේශනා කරන්න හේතුව මොකක් හරි වුණාම අපිට කවුරුවත් නෑ. ඔය පොලිසි වලින් අහලා බලන්න